ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන ඇවිල්ලා තින්නේ තවත් එක මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේම අපේ Telegram group එක තියෙනවා. අපේ team එකට එකතු වෙන්න කැමති නම් ඔයාට පුළුවන් අපේ Telegram group එකටත් join වෙන්න. හරි. මොකක්ද අද ස්ට්‍රැටජි එක? අද අපි කරන්නේ ටිකක් වෙනස් ස්ට්‍රැටජි එකක්. මේක කොට දෙනකොට අලුත් එකක් වෙන්න පුළුවන්. හරි. ස්ට්‍රැටජි එකට යන්න කලින් තව පොඩි දෙයක් තියෙනවා මතක් කරන්න. ගොඩ දෙනෙක් කතා වෙනවා බයිනරි එකෙන් කීයක් දවසට හොයන්න ඕනද කියලා. ඒ කියන්නේ percentage එක 100ට කීයක් මම හොයන්න ඕනද කියලා කට්ටිය කල්පනා කරනවා, කට්ටිය හොයනවා. ගොඩ දෙනෙක් 110ක දවසට 110ක profit margin එකට යනවා. හරි. අපි බයිනරි එක පැත්තකින් තියලා පොඩ්ඩක් මේ ගැන කල්පනා කරොත් අපි දන්නවා 100ට 20ට ගමේ 100ට 20ට පොලි දෙන එක්කනට අපි පොලියට දෙන එක්කනට අපි මොකද්ද කියන්නේ කියලා. අපි කියනවා ගිනි පොලි කාර්යය කියලා කියනවා. එහෙම නැත්නම් ගිනි පොලි මුදලාලි. හරියට පොලි මුදලාලි කියලා තමයි කියන්නේ. එතකොට අපි කැමතිද මේ මිනිස්යාගෙන් 100ට 20කට පොලියට ගන්න? පළවෙනි ප්‍රශ්නය. මාසෙකට 100ට 20කට පොලියට ගන්න අපි කැමතිද? අපි මොකක් හරි අමාරුකමක් නිසා අපි ගන්නවා. හැබැයි මේ මිනිස්සු සල්ලි ඉල්ලද්දී අපි මේ මිනිස්සුන්ට කොච්චර බයිනවද? නේද? හරි. නිකන් මතක තියාගන්න අපි මේ මිනිස්සුන්ට බයින්නේ මාසෙකට 100ට 20ක් අපෙන් පොලිය ගන්නවා කියලා. හරිද? අපි මෙහෙම බැලුවොත් ඔන්න අපේ money management system එක තියෙනවා. ඉතින් අපි බලමු ඩොලර් 50ක් දාන එක්කෙනෙක් දවසට 100ට 10 ගානේ profit margin එකකට ගියොත් මොකද වෙන්නේ කියලා. හරිද? ඔන්න ඩොලර් 50ක් දාන පළවෙනි දවසේ 5යි, දෙවෙනි දවසේ 5.5යි ඔය විදිහට ගිහිල්ලා මාසේ profit එක 357කට එනවා. monthly profit එක. ඉතින් මෙතනින් ගත්තොත් අපි දාන්නේ බයිනරි එකට ඩොලර් 50යි. අපි profit කරනවා 357ක්. අපේ profit එක. එහෙනම් අපි බලමු මේක 100ට කීයද කියලා. 357 බෙදීම 50 වැඩි කිරීම 100. හරි. එහෙනම් අපි මාසෙට බයිනරි එකෙන් 100ට කීයක් ගන්නවද? 100ට 714ක් ගන්නවා. ගන්නවා කියන්නේ ඇත්තටම මේ ගාන ගන්න පුළුවන්ද කියන එක ප්‍රශ්නයක්. ගන්න try කරනවා. හරිද? 50ක් දාලා මේ මාසේ 357ක් ගන්න try කරනවා. ඉතින් කවුද කැමති තමන්ගේ business එකට කවුරු හරි invest කරලා 100ට 714ක් ගන්නවට? 100ක් දාලා එක මාසයක් ඇතුළත 714ක් ගන්නවට කවුද කැමති? හැමෝම මෙහෙම ගන්න ගියොත් බයිනරි කියන ආයතනයට පැවැත්මක් තියේද? අපි හිතන්න ඕනේ අන්න ඒ වගේ දේවල්. ඉතින් මෙච්චර දැන් 110කට මම යන්න කියන්නෙත් නැහැ, යන්න එපා කියන්නෙත් නැහැ. ඒක ඔයාලගේ ඩිසිෂන් එකක්. හැබැයි ඔයා හිතන්න ඔයාගේ තැනක කවුරු හරි මෙහෙම ඉන්වෙස්ට් කරලා මේ වගේ percentage එකක් ගන්නවා නම් ඔයා දෙනවද යාට? සරල ප්‍රශ්නයක්. මේ වගේ percentage එකක් 714ක් ඔයා ගෙවනවද මාසෙකට? ඔයා ගෙවනවද නැද්ද කියලා තීරණය කරොත් ඒකට එන උත්තරේ මත ඔයා මේ percentage එක අඩු කරගන්න ඕනද නැද්ද කියලා හිතන්න පුළුවන්. තීරණය කරන්න පුළුවන්. මොකද මම දැකලා තියෙනවා ගොඩාක් කට්ටිය දැන් මේ 100ට 10ට යන්න කියනවනේ. ඒතර ඒත් අහනවා 100ට 10ට ගිහිල්ලා තව වැඩිපුර එකක් කරොත් අවුල්ද කියලා අහනවා. ප්‍රශ්නයක් නැද්ද කියලා අහනවා. account එකට ප්‍රශ්නයක් නැද්ද කියලා අහනවා. ඉතින් බයිනරි එකෙන් කියලා නෑ ඔයාට මෙන්න මෙච්චරක් හොයන්න, මෙන්න මෙච්චරක් ගන්න, මෙන්න මේ ගාන හෙව්වහම නතර කරන්න බයිනරි එකෙන් කියලා නෑ. මේක අපි හදාගත්ත සිස්ටම් එකක් තමයි අපි දවසට හොයන ගාන තීරණය කරන්නේ. ඉතින් අපි කතා කරනවා අපි මේකට ලෝභ නැතුව කරන්න ඕන, ඉවසීමෙන් කරන්න ඕන කියලා. ඉතින් ඉවසීමෙන් කරනවා, ලෝභ නැතුව කරනවා කියලා 100ට 714ක් හොයනවා මාසෙට. ඉතින් මෙච්චර ගානකට මම කියන්නේ යන්න එපා කියලා සාමාන්‍යයෙන් පොඩි මාජින් එකක් තියාගෙන කරගෙන යන්න. මොකද මේක ඔයා අද කරලා හෙට නවත්තන්න නෙවෙයි.
හරිද? ඔයා ට්‍රේඩ් කරන එකම දවසත් අද නෙවෙයි. ඔයාට තව අවුරුදු ගාණක් තියෙනවා ට්‍රේඩ් කරන්න. ඔයා හෙමින් යන්න. හෙමින් පොඩ account එක බිල් කරන්න. ඊට පස්සේ දෙයක් කරන්න. මේක පටන් ගත්ත ගමන් මේකට ආපු ගමන් එකපාරට අර අපි කියන්නේ රජ කාලේ තිබ්බ නිදානයක් ගොඩ ගත්තා වගේ මේකෙන් සල්ලි හම්බ කරන්න බෑ. ඒක අපි හැමෝම දන්නවා. ඉතින් ඒක බැරි නිසානේ අපි හැමෝම එක එක තැන්වල එක එක දේවල් හොයන්නේ, එක එක දේවල් ඉගෙන ගන්න. ඒ නිසා පුළුවන් නම් මේක හිතලා percentage එක විදිහට අරගෙන හොඳ profit margin එකක්වත් තියාගන්න සාධාරණ ගාණක්. මොකද ඒ සාධාරණ ගාණ තියාගත්තොත් අපිට මේක හිමීට ගමනක් යන්න පුළුවන්. අපි දවසෙන් දෙකෙන් $50ක් දාලා දවසෙන් $100ක් එවුවා කියලා ඔයාලට දවස් 3-4 යද්දි $18 අප් කරන්න අමාරුයි. 100ට එකක් අප් කරන්න පුළුවන් එක්කෙනෙකුට. හැබැයි ඊටු 99 මගින් හැලෙනවා. ඉතින් මේ හැලෙන කොටට වැටෙන්න ඕනේ නැහැ. හෙමින් යන්න. හෙමින් මේක බිල් කරන්න. අර ඇත්තටම කිව්වොත් එහෙම මේක ඔයාට දිග ගමනක් තියෙන. අද පටන් ගෙන හෙට නවත්තන එක නෙමෙයි බයිනරි කියන්නේ. සහ මේකේ ජර්නි එකක් තියෙන. මේකේ ජර්නි එකක් තියෙන. ඉතින් ජර්නි එක යන්න නම් ඔයා හෙමින් රෙඩි වෙලා යන්න මේකට. හදිසි වෙන්න එපා. මොකද හදිසි වෙලා නැති වෙනවට වඩා හෙමින් ගිහිල්ලා පවතින එක වටිනවා. ඉතින් මේකත් පොඩ්ඩක් කල්පනා කරන්න. අපි මේකට percentage එක ගන්නෙ කොහොමද කියලා. ඉතින් 100-714ක් වා ගන්නවද? එහෙම නැත්නම් මේක මේට වඩා අඩු කර ගන්නවද? එහෙම නැත්නම් මේටත් වඩා ගන්නවද කියන එක ඔයා decide කරන්න. ඔයාගේ කම්පැනි එක ඉන්වෙස්ටර් කෙනෙකුට ඔයා මේ වගේ ප්‍රොෆිට් එකක් ගෙවනවද නැද්ද කියලා තීරණය කරලා. හරිද? හරි. අපි එහෙනම් අපේ ස්ට්‍රැටජි එකට යන්. මාකට් එක සිලෙක්ට් කරගන්න volatility 100 index එක method එක stay between goes outside. ඉතින් මේක ගොඩ දෙනෙකුට අලුත් method එකක් වෙන්න ඇති. ඉතින් මෙතනින් stay between goes outside කියන method එක සිලෙක්ට් කරගන්නවා. ඊට duration එක මෙතන minutes තියෙන්නේ. අපි ඒක 2 minutes වලට හදා ගන්න ඕන. ඊළඟට high barrier offset එක low barrier offset එක අපි indicators add කරලා තමයි හදාගන්නේ. stake එක මම මෙතනින් අරන් තියනවා $10. හරි. low barrier offset එක high barrier offset එක අපි indicators add කරලා බලමු. අපි එහෙනම් යන් අපේ chart එක බලන්න. ඉතින් chart එක බලන්නේ අපි දන්නවා resources වලට ගිහිල්ලා අපේ trading view කියන platform එකේ තමයි බලන්නේ. හරි. ඔන්න අපේ trading view platform එක. ඉතින් අපි මේකෙදි settings ටිකක් වෙනස් කරගන්න ඕනේ. මොකද අපි කරන්නේ volatility 100 index එකේ. ඉතින් මෙතන ඔයාලට පේනවා volatility 25 index එක තමයි select වෙලා තියෙන්නේ. එහෙනම් අපි මෙන්න මෙතන R25 කියන එක delete කරලා එතන type කරනවා 100 කියලා. ඊට පස්සේ මෙතනින් එනවා synthetic indices වලට ඇවිල්ලා volatility 100 index එක select කර ගන්නවා. හරි. ඔන්න තියෙනවා අපේ volatility 100 index market එක. ඉතින් මෙතන තියෙන්නේ 24 hours candle. ඒ කියන්නේ පැය 24 candle එකක් තමයි මෙන්න මේ එක candle එකක්. අපි මේක 1 minute වලට දාගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා මෙතනින් 1 minute කියන එකට දාගන්න. ඔයාලට ඕනනම් පුළුවන් මේවා favorite වලට add කරගන්න. එතකොට මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් මම මෙතනින් 1 minute channel එක select කරගන්නවා. හරි. ඔන්න තියෙනවා අපේ volatility 100 index එකේ 1 minute candle chart එක. හරි. දැන් අපි මේකට ඉන්ඩිකේටර් එකක් ඇඩ් කර ගන්නවා. ඉතින් මෙතනින් ඉන්ඩිකේටර්ස් කියන එකට එන්න ඇවිල්ලා CCI කියලා ඔයා සර්ච් කරන්න. commodity channel index කියන ඉන්ඩිකේටර් එක බලා ගන්න පුළුවන්. ඔයා මේක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාගේ ඉන්ඩිකේටර් එක මෙන්න මේ වගේ ඇඩ් වෙනවා. ඉතින් අපි මේකෙදි settings පොඩ්ඩක් වෙනස් කර ගන්නවා. ඔයාට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා මේකේ settings ටික වෙනස් කර ගන්න. මේකේ length එක input වලට ඇවිල්ලා length එක වදා ගන්න 9ක් විදිහට. length එක 9ක් විදිහට දාගන්න. හරි. ඔන්න මම length එක දාගත්තා. ඊට පස්සේ ඔයා horizontal line එකක් ගන්න ඕන මෙන්න මෙතන ක්ලික් කරලා. මෙන්න මෙතන ක්ලික් කරලා. මෙන්න මෙතනින් තියෙන horizontal line කියලා. ඉතින් ඔයා මේක ක්ලික් කරන්න.
ක්ලික් කරාට පස්සේ මේකේ කලර් එක දාගන්න black වලට අරගෙන ඔයාට පේනවා මෙන්න මෙතන 100 බිඳුව ඍණ 100 මෙන්න මේ විදිහට පෙන්නනවා. ඔයාට පුළුවන් මෙන්න මෙතනින් මේකේ 100 කෙලින් හරිද? මෙන්න මෙතන 100 ලයින් එක කෙලින් ඇඳ ගන්න මෙන්න මේ වගේ ලයින් එකක්. හරි. ඔන්න අපි ඇඳගත්තා. ඇඳගෙන මේකෙදි අපි ඊළඟට කරන්න ඕන ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා මෙතන සර්ච් කරන්න ඕනේ HUL කියලා. කියන්නේ hull moving average කියන ඉන්ඩිකේටර් එක අපි මේකෙදි සිලෙක්ට් කර ගන්නවා. ඔන්න අපි ඒ ඉන්ඩිකේටර් එකත් ඇඩ් කරගත්තා. අපි මේකේ settings පොඩ්ඩක් වෙනස් කරමු. මෙතෙන් ඇවිල්ලා settings වලට ඇවිල්ලා length එක මේ විදිහටම තියලා style එකෙන් මේකේ size එක චුට්ටක් වැඩි කරගන්න අපිට හොඳට පේන්න ඕන නිසා. හරි. ඔන්න අපේ ඉන්ඩිකේටර්ස් ටික ඇඩ් කරගෙන ඉවරයි. හරි. මේ මෙතනින් entry point එකක් එන්න යන්නේ. දැන් ඔයාලට පේනවා මෙන්න මෙතනින්. මෙයා cross වෙන්න යන්නේ 15ට. 15ට cross වෙන්න යනවා නම් අපි low barrier offset එක දාගන්නවා ඍණ 5යි, high barrier offset එක දාගන්නවා ධන 1000යි. මෙයා මෙතනින් 15ට cross වෙනවත් එක්කම මෙයාගේ ඩිරෙක්ෂන් එකත් 15ට හැරිලා තියෙනවා නම් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕන. goes outside එකක් තමයි අපි purchase කරන්නේ. අපි බලමු. හරි. ඔන්න ඔයාලට පේනවා අපි මේ ට්‍රේඩ් එක win කරා. ටික් 1යි 2යි 3යි. ටික් 3කින් තමයි win කරේ. අපි ට්‍රේඩ් එකට එන්ටර් උනේ විනාඩි 2කට. හැබැයි විනාඩි 2ක් ගියේ නෑ මේ ට්‍රේඩ් එක win කරන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක කරන්න තියෙන්නේ. මම ස්ට්‍රැටජි කියන්න මට හරියට කියන්න බැරි වුණා. මේකෙදි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ මෙන්න මේ වගේ තැනකදී. හරි. ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඉන්නවා නම් දැන් ඉස්සෙල්ලාම බලනවා මෙන්න මේ CCI ලයින් එක. දැන් මෙන්න මේ CCI ලයින් එක කොයි පැත්තටද ක්‍රොස් වෙන්න තියෙන්නේ මේ අපි අඳගත්ත බිඳුවේ ලයින් එක. මෙන්න මේ කළු පාට ලයින් එක කොයි පැත්තටද ආයි ක්‍රොස් වෙන්න තියෙන්නේ. දැන් මෙතනින් 15 ක්‍රොස් වෙලා ඉවරයි. ඒ කියන්නේ ඉහළට තමයි ක්‍රොස් වෙන්න තියෙන්නේ. එහෙනම් මෙයා ඉහළට ක්‍රොස් වෙන්න තියෙනවා නම් ඔයා මෙතන high barrier offset එක දාගන්නවා ධන 5ක් විදිහට. ඉහළට ක්‍රොස් වෙන්න තියෙනවා නම් high barrier offset එක ධන 5යි. low barrier offset එක ඍණ 1000යි. හොඳට මතක තියාගන්න CCI එක අර 0 line එක මෙන්න මේ 0 line එක ඉහළට ක්‍රොස් කරනවා නම් barrier offset එක ධන 5යි ඍණ 1000යි. ඒ වගේම තමයි මෙන්න මේ වගේ මෙන්න මෙතන වෙලා තියෙන්නේ 15ට ක්‍රොස් කරනවා නම් ඔන්න ඉහළට ක්‍රොස් කරන්න යන්නේ. එහෙනම් ධන 5යි ඍණ 1000යි. මෙයා ඉහළට ක්‍රොස් කරපු ගමන් අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. මෙන්න මෙයාගේ ඩිරෙක්ෂන් එකත් බලලා මම මේක කියලා දෙන්නම් කොහොමද බලන්න කියලා. හරි. ඔන්න ඔය විදිහට තමයි මේකෙදි barrier offset එක වෙනස් කරගන්නේ. ඒක මතක් කරලා හරි විදිහට දාගන්න නැත්නම් ඔයා ට්‍රේඩ් එක ලොස් වෙන්න පුළුවන්. හරි. ඊළඟට කරන්න තියෙන්නේ මම මෙතනින් ගන්නවා vertical line එක. අපි ගත්ත ට්‍රේඩ් එක ගාව මම අඳිනවා vertical line එකක් ඔයාලට පේන්න ඕන නිසා. හරි. මම කිව්වා මුලින්ම අපි බලන්නේ CCI line එක. CCI line එක මෙන්න මේ වගේ 15ට ක්‍රොස් කරන වෙලාවක goes outside කියලා purchase කරනවා අපි ට්‍රේඩ් එක. හැබැයි මෙන්න මෙයා 15ට ක්‍රොස් කරන වෙලාවට මෙන්න මේ hull moving average එකේ direction එකත් 15ට තියෙන්න ඕනේ. දැන් ඔයාලට මෙතන පේනවා මේකේ direction එක තියෙන්නේ 15ට. එහෙනම් මෙයත් 15ට නම් ඔයාලට පුළුවන් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. දැන් මෙන්න මෙතන ගත්තොත් ඔයාලට පේනවා මෙයාගේ ඩිරෙක්ෂන් එක මෙන්න මේ හරියේදී මෙතනින් උඩට හැරිලා තියෙන්නේ. හරිද? මෙතනින් උඩට හැරිලා තියෙන්නේ. එහෙනම් මෙතනත් ඔයාලට පුළුවන් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. එතකොට අපි තව තැනක් බලමු. පොඩ්ඩක් මේක මෙහාට එන්න ඕන.
හරි. මෙතන ගත්තොත් මෙතනත් පේනවා මෙයාගේ ඩිරෙක්ෂන් එක පහළට හැරිලා තියෙන්නේ. මෙයාගේ ඩිරෙක්ෂන් එකත් පහළට ගමන් කරන්නේ. එහෙනම් මෙතනත් අපිට ට්‍රේඩ් එකකට එන්ටර් වුණොත් වින් කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ යන ඩිරෙක්ෂන් එකට තමයි මාකට් එකත් යන්න ඕනේ. එහෙම ගියොත් තමයි මේ ට්‍රේඩ් එක වින් කරන්නේ. හරිද? එහෙම ගියොත් තමයි මේ ට්‍රේඩ් එක වින් කරන්නේ. ඉතින් මේක ගොඩක් ලේසි සහ හොඳ ඇකියුරේට් එකක් තියෙන ස්ට්‍රැටජි එකක්. ඔයාට ලේසියෙන් කරන්න පුළුවන්. මතක ලේසියෙන් කරන්න පුළුවන්. අනිත් එක ඔයාට මේකේ එන්ට්‍රි පොයින්ට් උත් වැඩියෙන් එනවා. කියන්නේ ගොඩක් එනවා එන්ට්‍රි පොයින්ට්. ඒ නිසා ඔයාට ට්‍රේඩ් ටිකක් වැඩිපුර දාගන්න පුළුවන්. හැබැයි ට්‍රේඩ් දානවා කියලා ගොඩාක් දාන්න යන්න එපා. ඔයාගේ ඇත්තටම කිව්වොත් ට්‍රේඩ් ගොඩක් දානවා කියන එක නෙවෙයි. ඔයාගේ කාලය අඩුවෙන් ඔයාගේ දවසේ සෙෂන් එක කම්ප්ලීට් කරගන්න පුළුවන්. අන්න ඒ විදිහට හිතන්න. ටයිම් එක තිබ්බා කියලා ගොඩාක් ට්‍රේඩ් දාන්න යන්න එපා. ඔන්න මෙතනින් තව ප්‍රොසින් එකක් යන්නේ. මම මේක පොඩ්ඩක් පොඩි කරලා තියාගන්නවා. අපි goes outside කියන එක තමයි හැම වෙලේම purchase කරන්න. ඔන්න අපි ඉස්සෙල්ලත් ගත්ත ට්‍රේඩ් එක බලමු මෙතනින්. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් ඔයාලට පේනවා. මම වින් කරා. මේ ටික් දෙකයි. දෙවෙනි ටික් එකෙන් වින් කරා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක කොච්චර ලේසිද කියලා. කොච්චර ලේසිද කියලා ඔයාලට තේරෙනවා ඇති. ඉතින් මේක කරලා බලන්න. ඒ වගේමයි මේ කොහොමද හොඳයිද නරකයිද කමෙන්ට් කරන්න පහලින්. ඒ වගේමයි වීඩියෝ එකට ලයික් කරන්න කියලාත් ඉල්ලනවා. මොනවා හරි දෙයක් තියෙනවා අපි ටෙලිග්‍රෑම් ගෲප් එකට දාන්න. අපි කතා කරමු ඒ ගැන. ඉතින් අපිත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. එහෙනම් අලුත් වීඩියෝ එකක් එක්ක අපි ඉක්මනටම හම්බෙමු. ඔයාලට සුබ දවසක්. ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු සේරම සාර්ථක වෙන්න කියලා විශ් කරනවා. all the best.